සංඝරත්නයේ අපේ හාමුදුරුවරු පන්සල්වල දායක සභාව කරගෙන දහම් පාසල කරගෙන අවුරුදු ගාණක් සම්බුද්ධ ශාසනය වෙනුවෙන් කරපු කැපකිරීමේ ප්‍රතිඵලයක් තමයි පින්නතුනි මේ මිනිස්සු ටික රැකගත්තේ අපේ හාමුදුරුවරු. මේ බණ අහන්න එන්න පුළුවන් විදිහට මිනිස්සු තියාගත්තේ හාමුදුරුවරු. ඒ නිසා මේ මහා සෙනගක් දකින්නකොට අපේ හාමුදුරුවරු ගත්ත ඒ දරපු උත්සාහය බොහොම සාර්ථකයි. උන්වහන්සේලාගේ කැපකිරීම වල ප්‍රතිඵල එමටයි. අපේ මේ චින්තක මහත්මයම මැතිණිය දරුවෝ පුදුම විදිහට දුකක් වින්ද මේ බණ පින්කම සිද්ධ කරගන්න. හිතේ ලොකු ආසාවක් තිබ්බ, ලොකු ඕනෑකමක් තිබ්බ. අපේ පන්සලටම මෙහි ඉඳන් 4-5 පාරක්වත් යන්න ඇති. ඒ තමයි ප්‍රදේශවාසී පින්නතුන්ට ප්‍රදේශවාසී ප්‍රදේශයේ බොදු නොබොදු ජනතාවට භාග්‍යවතුන් වහන්සේගේ ධර්මය ශ්‍රවණය කරන්න දෙන්න එතුමාට ලොකු ඕනෑකමක් තිබ්බා. ඒ උමනාවේ ප්‍රතිඵලය තමයි මේ සා විශාල ජනගහක් මේ ස්ථානයට එක්කහුව වෙලා රැස් වෙලා තියෙන්නේ. මේ තමයි පින්නතුනි අපේ මේ ඇතිවන මේ බෞද්ධ ප්‍රබෝධය. මේ තමයි පින්නතුනි සම්බුද්ධ ශාසනයේ චිරස්ථිතියේ සුබ ලකුණු පහළවන යුගය. පින්නතුනි ලක්ෂ 5කට වැඩියෙන් පිරිසකට මම මේ දවස් 10 ඇතුළත බණ කියලා තියෙනවා. ලක්ෂ 5කට වැඩියෙන් පිරිසක් ධර්ම ශ්‍රවණය කරලා තියෙනවා. ඒ අතරින් බහුතරයක් අපේ තරුණ මහත්තුරු. ඒ අතරින් බහුතරයක් අපේ දූදරුවෝ. ඒ නිසා අපේ අනාගතය ගැන සැකයක් තියාගන්න දෙයක් නැහැ. අනාගතය ගැන කිසි බයක් තියාගන්න දෙයක් නැහැ. මොකද මේ සියලු දෙනාම භාග්‍යවතුන් වහන්සේගේ ධර්මය ශ්‍රවණය කරන්න එක්කහුව වෙන අවධිය, රොද බඳින අවධිය. ඒ නිසා පින්නතුන් ධර්ම දේශනාවට ප්‍රථම කාරණා කීපයක් ඔයත්තන්ට සිහිපත් කරන්නම්. පළවෙනි කාරණය තමයි ඔය පුළුවන් නම් ටිකක් හුලං වදින්න ඉන්න. පින්නතුනි මේ මම ඉතින් හැමදාම බණවලට යනවනේ මේ උඩ ඉන්නේ මම. එතකොට මට පේනවා කලන්තේ දාලා කී දෙනෙක් උස්සගෙන යනවද කියලා. දැන් ඔය මෙහි කලන්තේ දැම්මොත් එහෙම කියන්නේ හාඳුරුවන්ගේ කට කියලා. හොඳේ. සාමාන්‍යයෙන් ඔය ඔහොම කවදාවත් කිසිම තැනකින් කිව්වා කියලා අඟලක්වත් හෙල්ලිලත් නැහැ. ඔහොමම ඉන්නවා. එතකොට ඔය පොඩි ළමයි ගැන පොඩ්ඩක් විශේෂයෙන් බලන්න. වයසක අම්මලා තාත්තලා ගැන ටිකක් ඌමනාවෙන් බලන්න. ඔය ෆෝන් පස් හර්මේ පරිස්සම් කරගන්න. හැමදාම බණ ඉවරලා ඇනවුස් කරනවා. ළමයි අතර මං වෙලා අනේ යතුරු කැරලි වැටිලා. එහෙනම් ඒවා ටිකක් පරිස්සම් කරගන්න ඕනේ, බලා ගන්න ඕනේ. මේ පින්නතුන් මේ අම්මලා තාත්තලා හිතන්නේ කල්පනා කරන්නේ ඔය කාලෙකින් හම්බෙච්ච මනුෂ්‍ය ආත්ම භාවය. ඇත්තටම පින්නතුනි අපි මොකට වගේ මිනිස්සු වෙලා ඉපදිලා ඇද්ද? මේ සංසාරේ කවදනම් අපි ආය මිනිස්සු වෙලා උපදීද? මේ සංසාරේ කවදනම් අපිට ආය මෙහෙම ඇවිල්ලා බණ අහන්න හම්බෙයිද? මතක තියාගන්න. කාලෙකින් හම්බෙච්ච මේ මනුෂ්‍ය ආත්ම භාවය පින්නතුනි මේක නිකන් නිස්කාරණේ නාස්ති කරගන්න නරකයි. මම පොඩි යෝජනාවක් කරන්නම් මේ පින්නතුන්ට. මම අර ගාථා ධර්මයක් උද්දෘත කරන්නට යෙදුන පින්නතුනි භාග්‍යවතුන් වහන්සේ
මේ ලෝකයට දීපු මහා විශිෂ්ට පණිවිඩයක්. මේක පුළුවන් නම් අදම අඳුර ගන්න බලන්න ඕනේ. පණිවිඩය තමයි ඔය අසේවනාච බාලාන පුළුවන් තරම් උත්සාහ කරන්න ඕනේ ඇසුරු කරන්න ඕනේ කවුද නොකරන්න ඕනේ කියන එක තෝරගන්න. මේ පින්නතුන්ට පුළුවන් දෝක මරණකම්ම හොයාගන්න. මෙහෙම දේශනා කරන්න හේතුවක් තියෙනවා. ඔය දැන් මේ අම්මලා තාත්තලා මේ වෙනකොට ඔය කටවල් වලින් කුණුහරුප කීයක් විතර කියලා ඇද්ද? එහෙම කියලාම නැද්ද? දෙක මොනවද දෙකද කුණුහරුප පළලැදි පගෝදි ගන්න. අම්මලාගෙන් පොඩි ප්‍රශ්නයක් අහන්න. බඩපොළ පැත්තේ බොනවද නැහැ? සාධිකම දන්නේ නැති ඉඳන් නැතුව ඇති. මෙහෙ හොඳයි. නෑ බොහෝ පැතිවල හරියට බොනවා ඒකයි. වතුර එපා. ඔය කල්පනා කරගන්න. මෙලහටත් මේ අම්මලා කී ගමනක් විතර වේසි කියලා බැනුම් අහලා දෙනවා. මෙහෙ බොන්න නැති හින්දා අඩු ඇති බොන පැතිවල ටිකක් ඕක වැඩි. කවුද වැඩිපුරම බැනලා තියෙන්නේ? බැනලම නැද්ද? තඩි ගහලා ඇති ඇති හැටි. අල්ලපු ගෙවල් වල මිනිස්සු බයිනවද? පාරේ යන මිනිස්සු අපිට බැන බැන යනවා. මේ අම්මලාට වැඩිපුරම බැනලා තින්නේ කවුද? එක්කෝ සෙනෙහබර ස්වාමියා නැත්තම් දරුවෝ. එහෙම නෙමෙයිද? වෙන කවුද බැනලා තින්නේ? ඊළඟට අහන්නේ තාත්තලාගේ. තාත්තලාගෙන් අහන්නේ හොඳ හිටගෙන ඉඳගෙන පාරවල් දිහා තැන් තැන් වල සේරම කල්පනා කරන්න ඕන. දැන් කාටද මම මේ කියන්නේ? තාත්තලාට. පිරිමිකම ගැන කියන්න යන්නේ හොඳ අහගන්න ඕන. තරුණයෙක් වුණාම පිරිමියෙක් වුණාම හොඳ පෞරුෂයක් තියෙන්න ඕන. හොඳ අභිමානයක් තියෙන්න ඕන. මොකද්ද තියෙන්න ඕන අභිමානය? මොකද්ද තියෙන්න ඕන පෞරුෂය? තරුණයෙකුට පිරිමියෙකුට දැන් මේ තාත්තලා මේ වෙනකොට දරුවෝ ඉස්සරහා කුණුහරුප කීයක් විතර කියලා දෙනවද? ඕම් අභිමානයයි පෞරුෂයයි පිරිමිකමයි තුනම එක වුණා. කියලාම නැද්ද? ළමයින්ගෙන් ප්‍රශ්නේ ඊළඟට. වැඩිපුරම කුණුහරුප කියන ඇහුණ ගෙදරින්ද එළියෙන්ද? ජීවිතේ පුරුදු වෙන්න. කාලෙකින් හම්බෙච්ච මනුෂ්‍ය ආත්ම භාවය අර බුදුවරු උගන්වන්නේ වාචාය සංවරෝ සාදු. මොකක් නැතත් ඔය කට පරිස්සම් කරගන්න පුරුදු වෙන්න. මොකක් නැතත් ජීවිතේ වචනය පරිස්සම් කරගන්න. ඔය ගෙවල් වල එකට එක කියනවද නැහැ? මෙහෙම නැතුවද? බොහෝ පැතිවල එහෙමයි. එකට එක කියන එක නවත්තන්න. මිනිස්සුන්ට තියෙන්න ඕන වචනේ හික්මීම. මම පොඩි යෝජනාවක් කරන්නම්. මං ඉතින් හැම තැනම හැමදාම කියනවා. පුළුවන් නම් ඔය හෙට ඉඳන්වත් පොලිසියට කියනවා. අර වැලියදල පොලිසියට කියනවා. අර වැලියදල රජ වෙන්නද මේ ගියක් හදන්න. අතන්න මතක් වෙන්නේ අපේ ගමේ අහවල වයි කියලා. සමහරු රැකියාවක් විදිහටමයි ඒක කරන්නේ. ඇති දෙයක්වත් නැහැ. ජීවිතේ පුරුදු වෙන්න ජීවත් වෙලා ඉන්න කාලය තුල
බැරිද අනුන්ගේ දේවල් හොයන්න නැතුව ඉන්න. අපි මේ ජීවිතේ වැඩිපුරම කරන්න පින්නතුනේ අනුන්ගේ දේවල් හොයන එක. මේ ජීවිතේ වැඩිපුරම කරන්නේ අනුන්ගේ දේවල් අවුස්සන එක. අර කකචූපම සූත්‍ර දේශනාවේ බුදුහාමුදුරුවෝ දේශනා කරනකොට මෝලිය පග්ගුන්න හාමුදුරුවන්ගේ කතන්දරේ කියාගෙන යනවා. භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනවා හරියට කියලා අහලා ඇති අර වේදේශිකා ගෘහපතිනේ. මං කියන්නේ කවදාවත් වේදේශිකාලා වෙන්න යන්න එපා. මොකද ඒ සද්දේ බබල් සද්දයක් දෙන්නේ නැහැ. හරිය. වේදේශිකා ගෘහපතිනිය පින්නතුනේ අය හරි උපශාන්තයි. වේදේශිකා ගැන කරුණාව වේදේශිකාවගේ ඒ පැත්තේ හරි කීර්තියක් තිබ්බ මේ වේදේශිකාට කේන්තියක් නැහැ කියලා. වේදේශිකා හරි හොඳයි කොටින්ම කියනවනේ. වේදේශිකා ගාව කෙල්ලෙක් වැඩ කරා. කෙල්ලගේ නම කාලි. මං කියන්නේ පින්නතුනේ කාලිලා වෙන්න යන්නත් එපා. කාලිට දවසක් කල්පනා වුණා නිකන් ඉන්නකොට මගේ මේ ස්වාමි දියණිය ගැන හැමතැනම කීර්ති ഘോഷාවක් ඇති වෙනවා. ඇත්තටම බලන්න ඕන වේදේශිකාට කේන්ති යනවද නැද්ද කියලා. කාලි කල්පනා කරනවා මම හොඳට වැඩ කරනවා. හොඳට වැඩ කරන හින්දා වේදේශිකාට කේන්ති යන්නේ නැතුව ඇති කියලා. කොහොම හරි දවසක් පින්නතුනේ ඔය කාලි ටිකක් පරක්කු වෙලා නැගිටිනවා. ඇයි පරක්කු වෙලා නැගිටින්නේ? වේදේශිකා අවුස්ස ගන්න. වේදේශිකාටත් ඇවිස්සෙන්න හේතුවක් තිබ්බේ නැහැ. ඇයි? කාලි හොඳට ඉන්නෝ. මතක තියාගන්න. හොඳට ඉන්නකම් කවුරුත් හොඳයි. අපිට තියනකම් කවුරුත් හොඳයි. අර කියනෝ නේද අපි කරනකම් විතරයි කියලා. සහතික ඇත්ත. අපි දෙනකම් කවුරුත් හොඳයි. වෙනතුනි දවසක් පරක්කු වෙලා නැගිට්ටට පස්සේ වේදේශිකා අහනවා ඇයි පරක්කු වෙලා නැගිට්ටේ? කාලි කියනවා නිකන් කාලිට ඕන වේදේශිකා අවුස්ස ගන්න. මම මෙහෙම වෙන්න එපා කවදාවත්. පාඩුවේ ඉන්න. දෙවෙනි දවසේ තුන්වෙනි දවසෙත් යනවා. හතරවෙනි දවසේ වගේ එනකොට දැන් වේදේශිකාට කේන්ති. කාලි අයත් පරක් වෙලා නැගිට ඇයි කියලා අහනකොට කියනවා නිකන් කියලා. අග්ගල සූචින් ගහත්තා සීසම් පාර එකපාරයි කිව්වේ පින්නතුනේ. වේදේශිකා මොකද කරේ? දොර පොල් අරගෙන ගැහුවා කාලිගේ ඔළුවට. දැන් කවුද පරක් වෙලා නැගිට්ටේ? කාලි. කවුද දොර පොල්ලෙන් ගැහුවේ? වේදේශිකා. ඊට පස්සේ කාලි දුවනවා මේන් වේදේශිකාගේ කීර්තිය පැතිරෙනවා කියලා ලේ වැක්කිරි දුවනවා. අපිටත් ඕකම නෙමෙයිද වෙන්නේ? වෙන කවුරුවත් කරණෙව්වට නෙමෙයිද කුලප්පු වෙන්නේ? දැන් ওই බනහා ඉන්නකොට කාගේ හරි ෆෝන් එකකට සද්දට කෝල් එකක් එන්න ඕනේ. කාටද කේන්තියන්? ෆෝන් එකේ අයිතිකාරයන්ටද නැත්නම් වටපිටාවේ මිනිස්සුන්ටද? මොකටද අනුන්ගේ ෆෝන් වලට එන කෝල් වලට අපි කලබල වෙන්නේ? ඒ පැත්ත බලනවා චක්චොක් ගාලා. පුරුදු වෙන්න. ජීවිත කාලයක් තුල මේවා ඉතින් හෙට ඉඳන් පටන් ගන්න ඕන හොඳ. ඔය තු කේන්ති ගත්තනම් පින්නතුනේ කේන්ති ගත්තේ කවුරු හින්දාද? අපි හින්දාද අනුන් හින්දාද? පොඩි ප්‍රශ්නයක් ගන්න. මේ වෙන තාක්කල් මේ පින්නතුන් වෛර කෙරුවා නම් වෛර කෙරුවේ කාටද?
මහ දෙයක් ඕනේ නැහැ. කුණු හරපයක් කියලා බැන්න නම් බැන්නේ කාටද? අපිටද අනුන්ටද? අනුන්ට. පව් පිරෙන්නේ කාටද? මොකටද අනුන්ට කුණු හරපෙන් බැලලා පව් පුරව ගන්න? ඔම්ම හදවතට තට්ටුවක් දාලා බලන්නකො. මේ පැත්තේ කොල්ලෝ ගංජා හැම ගහනවද නැහැ? නෑ නේද? මෙහෙ හොඳයි. අරක්කුත් නෑ, ගංජාත් නෑ, මොකවත් නෑ. අනිත් බොහෝ පැතිවල බටපොළ හොඳයි. ඔයත්තුන්ගේ රියැක්ෂන් වලින් මට තේරෙන්නේ බටපොළ තරම් වෙන කොහෙවත් එව්ව නෑ වායි කියලා. පින්නතුනි ඔය හොඳට මතක තියාගෙන හෙට ඉඳන්වත් මේවා ප්‍රගුණ කරන්න. ජීවිතේ දෙස් දෙවල් තිබ්බනම් තිබ්බේ ඔය ඇත්තෝ කාටද? ඔය කියනව නේද? පොල් ගහලා නැද්ද කවදාවත් ජීවිතේට? උයන්න පිහින්න නෙමෙයි අර ගහනව නේද? එන ගහපන් ඇඹරියන් කුණුයන් කියලා ගහනවනේ. ගහලම නැද්ද? නැතුව ඇති. මෙහෙ නෑ. බටපොළ හොඳයි ඒකනේ මං කිව්වේ. අර දැකලා දිනවද සීනි අප ගම්මිරිස් එහෙම අඹරනවා. උයන පිහින්නේවත් නෙමෙයි අර අඹරනවා නේද ඔය ගොළුවයන් මිරිකයන් කියලා අඹරනවා. කවදාවත් මේවා කරන්න හිතන්නවත් එපා. හේතුව අපි කියන හැම එකකටම කවුද වන්දි ගෙවන්න ඕනේ? කවුද වග කියන්න ඕනේ? බුදුවරු දේශනා කරන්න. අර උන්වහන්සේ උගන්වන්නේ භාසතිවා කරෝතිවානේ. කියයි නම් හෝ කරයි නම් මනස මුල් වෙලා යමක් කියයි නම් හෝ කරයි නම් එක්ක සුඛමං වේති නැත්නම් දුක්ඛමං වේති. ඒ ඡායාවන පායිනේ චක්කං වහතෝ බද. අපි කරන කියන හැම එකකටම සංසාරේ වන්දි ගෙවන්න වෙනවා පින්නතුනේ. මම ඔය දැන් සතියක් විතර ඇති අර කොළඹ රාජගිරියේ තියෙන පින්නතුනේ අර ගුවන් පාලමට මෙහා පැත්තෙන් වික්ටෝරියා ආබාධිත නිවාසය. ඕකේ ධර්ම දේශනාවකට වැඩියා. මම බණ කියන තැනට පින්නතුනේ ඇවිල්ලා හිටියේ 25ක් විතර රෝද පුටුවල ඇවිල්ලා හිටියේ. ඒක ඉවර වෙලා මම ගියා ඒ වාට්ටුවල ඇවිදින්න. සමහරු ඉන්නවා පින්නතුනේ අර පින්නතුනේ ඇඳ යටමයි අර කොමඩ් එක තියෙන්නේ. ඒ කොමඩ් එක තියෙන්නේ ඇඳේමයි. ඒවර සිමින් පිරිසුදුව නඩත්තු කරනවා. ඒ ජීවිතේ මරණකම් මේ ඇත්තොන්ට ඉන්න වෙන්නේ වැසිකිලි පෝච්චියක් උඩ. අපේ තරුණ මහත්තුරු අපේ පින්නතුනි දැන්වත් ටිකක් හුලං වදින්න ඉන්න. මේ විහිළුවක් නෙමෙයි අර එක්කෙනේ කලන්තේ දැම්මනේ දැන් පිටිපස්සේ. ඔය ටිකක් හුලං වදින්න ඉන්න. ආ කොහෙද ඉතින් කිව්වට ඔය මේ හරි සංවේදී සිදුවීම් වෙලා තියෙනවා ඒකයි. අවසානයේ සෙනග මැද්දෙන් උස්සගෙන යන්න බෑ හාමුදුරනේ මිනිස්සු පොඩි වෙනවා. ඔය මම දොස් පරස් කියනවා නෙමෙයි හොඳේ. ඔය ඇත්තන්ගේ හොඳටමයි කියන්නේ. ඔය පොඩි උන් සහ වයසක කට්ටිය ටිකක් බලා ගන්න. පින්නතුනේ ඒ ආබාධිත නිවාසේ අපේ තරුණ මහත්තුරු මේව හොඳට අහගන්න ඕනේ. අවුරුදු 25 30 40 සමහරු ඉන්නේ යකඩ තහඩුවක් උඩ. එයත්තන්ට කවදාවත් කියාගන්න බෑ බඩගිනි කියලා කියන්න බෑ. එයත්තන්ට කවදාවත් එයත්තන්ගේ හැඟීමක් ප්‍රකාශ කරගන්න බෑ. සම්මත් ජාතියකට පින්නතුනි මහ පොළොවේ පය ගහලා නැහැ. කවදාවත් අත් දෙක එක්කහු කරලා වැඳලා නැහැ. ඒත් මිනිස්සු කියන්න බලන්න
අපිට මොකද්ද තියෙන අඩුපාඩු? අපිට මොනවාද නැත්තේ? මොනවාද අපිට තියෙන ප්‍රශ්න? පින්නතුනේ සංසාරේ පෙර කරපු පින් කුසල් වලට හම්බුණු මනුෂ්‍ය ආත්ම භාවය ඕක නිකන් නිස්කාරණේ නාස්ති කරගන්න එපා. ඕක හොඳට පරිස්සම් කරගන්න. අර මම පින්නතුනේ වචනෙත් පරිස්සම් කරගන්න කියලා කිව්වේ හරි වටිනවා. අර දන්නව නේද රම්බපාලි කල්ප 30ක් ගණිකාවක් නේ. කල්ප 30ක් ගණිකාවක් උනේ. ඔය රහත් මෙහෙණින් වහන්සේ නමක් චෛත්‍ය ප්‍රදක්ෂිනා කරනකොට වයසයි අසනීපයි කටේ තිබ්බ සෙමගුලියක් බිම හැලුණා. අම්බපාලි කල්ප 30කට කලින් පෘථග්ජන තෙරණිය අරහන්තවාදයෙන් දෝෂාරෝපණය කරනවා. කවුද මේ සෑමලුවේ සෙමහලපු වේසි කියලා බයිනවා. ඔච්චරයි කියන්නේ. ඒ කියපු එක වචනක අකුසලයේ තරම බරපතලකම කොච්චරද කියනවා නම් පින්නතුනේ කල්ප 30ක් ගණිකාවක් වෙලා ඉපදුනේ. ඔය සමහරු කියනවා නේද තොපේ දරුවෙකුටවත් හරියන්න එපා කියලා. බඩපොළ පැත්තේ නම් කියන්නේ නැතුවේද? බොහෝ පැතිවල කියනවා මේ හොඳයි. සමහරු කියනවා නේද ඔය කියනවා නේද පින්නතුනේ තොපිය අපේ ඉස්සරහම විදවන්න ඕන කියලා. පුදුම ඉරිසියාවක් නේ තියෙන්නේ. මෙහෙ ඉන්නවද අර ගතු කේලම් කියන මිනිස්සු නැහැ. නෑ නේද? මෙහෙ නෑ. මං ඒකනේ බටපොළ ගංජත් නෑ අරක්කුත් නෑ ඊරිසියාකාරයොත් නෑ ගතු කේලම් කියන මිනිස්සුත් නෑ. මෙහෙ හොඳයි. අතන මතක් නැති අපේ ගමේ අහවලා වායි කියලා. සමහරු රැකියාවක් විදිහට මොකද්ද කරන්නේ? පද හදන එක. රැකියාවක් විදිහටම ගම්මාන පිටින් ගිනි දිනනවා. ගේන දාන්න එක මේසේ උඩින් තියන්න කලින් ගමේ මොකක් හරි කියලානේ බුද්ධ පූජාවරින්. එනිසා සමහරු කියන ඔය තොපි අපේ ඉස්සරහම විදවන්න ඕන කියලා. පින්නතුනි දන්නවද ඒ විඳවන හැටි? අර ආබාධිත දරුවෝ ඉපදුනහම කවුද විඳවන්නේ? කවුරු ඉස්සරහද විඳවන්නේ? පැහැදිලි නේද මං කියන එක? හරි පරිස්සමට පින්නතුනි කතා කරනකොට හරි පරිස්සමට මුදිතාව කියන එක ඇති කරගන්න ඕනේ. කෙනෙක්ගේ දියුණුව දිහා බලලා සතුටු වෙන්න පුළුවන්. කෙනෙක්ගේ දියුණුව දිහා බලලා ආශිර්වාද කරන්න පුළුවන්. එකම ආත්මය මොකද්ද? බල්ලොන්ට බලල්ලුන්ට මෙව්ව කිව්වට තේරෙනවද? මෙව්ව තේරුම් ගන්න පුළුවන් එකම ආත්මය මොකද්ද? ඇයි එහෙනම් තේරුම් ගන්න නැත්තේ? මනුෂ්‍ය ආත්ම භාවය විතරයි. ඔය පින්නතුනි දරුවෙක්වත් විභාගයකින් පාස් වෙනවට කැමති නෑනේ. ජීවිතේට හරියනවට කැමති නෑනේ. මේ පැත්තේ අස්සසම තියනවද නැහැ? අර සමෘද්ධිය කියලා දුන්න තියනවනේ අස්සසම තියනවනේ. මරණව කවදා හරි ඕක හින්දා බලන්නකො. මේ හාමුදුරනේ කවුරු හරි ගමක දරුවෙක් ගෘහ සේවයේ රැකියාවට යන්නේ. බටපොළ එහෙම නැතුව ඇති. ඔය පෙස්සන් ගන්න අරුන්ට අස්සසම දෙන්න බාලු. අනුන්ට ලැබෙනවට පුදුම රුදාවක් නෙදින්නේ. ජීවිතේ වැඩි පුරම කරන්නේ අනුන්ට කඹරන එක. මතක තියාගන්න. අනේකගේ සැප, අනේකගේ සතුට, අනේකගේ දියුණුව, අනේකගේ සෞභාග්‍ය දැක්කාම ආශිර්වාද කරන්න පුරුදු වෙන්න. පින්නතුනේ මේ ගුණය වඩන්න පුළුවන් මිනිස්සු වෙලා ඉපදුනහම විතරයි. ඇයි මිනිස්සු වෙලා ඉපදුනේ? ඔය බුදු වෙන්නත් කවුරු වෙලාද උපදින්න ඕන? මිනිස්සෙක් වෙලා උපදින්න බෑ.
බුදු වෙන්න. පින්නතුනේ මිනිස්සු වෙලා ඉපදුනේම චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගන්න යන මේ ගමනේ පාර රණ්ඩ විතරයි පින්නතුනේ. සබ්බපා පස්සා කරනම් කුසලස්ස උපසම්පද එකදු පාපයක්වත් නොකර ඉන්න වග බලා ගන්න. එක වචනකින්වත් මේ සංසාරේ දිග්ගස්ස ගන්න එපා. කල්ප කීයක් නම් පින්නතුනි අපි මේකේ දුක් විඳින්නද මෙරි ඔය කල්ප ගානක් දුක් විඳලා තම මිනිස්සු වෙලා ඉපදලා තියෙන්නේ. ඒ නිසා කාලෙකින් හම්බෙච්ච මනුෂ්‍ය ආත්ම භාවයේ තුල හරි හොඳට සත්පුරුෂයෝ විදිහට ඉන්න බලන්න. සත්පුරුෂයෝ විදිහට ඉන්න යන ගමනේදී හරි වැදගත් පින්නතුනි සත්පුරුෂයෝ අසත්පුරුෂයෝ කවුද කියලා අඳුරගන්න එක. ඔය හරියට බලපානවා අපේ ඔය ආර්යයි පරිසරයයි අපේ පවුලේ පසුබිම මේ යන ගමනට පින්නතුනි පුදුම විදිහට කල්යාණ මිත්‍රයෝ උමනා වෙනවා. මන්නම් ඉතින් මේ දේශනා කරන්නේ අර ඉදම්මේ පුඤ්ඤ කම්මං ආසවක්ඛ්‍යා වහං හෝතුනේ සබ්බ දුක්ඛා පමුජ්ජතු. සියලු දුක් කෙලවර සසර අවසානයේ නිවන් දකින්නමයි මේ ගමන යන්න ඕන, මේ පින් හේතු වෙන්න ඕන. ඒකට හරියට වැදගත් පින්නතුනි කල්යාණ මිත්‍රයෝ. දැන් ඔය තොබලයි කොහොමද හාමුදුරුවනේ කල්යාණ මිත්‍රෝ එක්කව කරගන්න. ඊට කලින් පින්නතුනි අර පුළුවන් නම් ඔය අර බුදුහාමුදුරු අරිය පරිේෂණ සූත්‍රය දේශනා කරන අර දෙමේ භික්කවේ පරිේෂණ අරියාච පරිේෂණ අනාර්යාච පරිේෂණාති. මිනිස්සු දන්නව අනාර්ය පරිේෂණයේදී මේ ජරාව මේ ව්‍යාධිය මේවා දැනම මිනිස්සු ඒව මැත්තේ නැහින්න හදනවා. ඒ කියන්නේ අර රවටන එකේ ඉවරයක් නැහැ. අර එක පොලකට පින්නතුනි බූරුවෙක් ගෙනාවා. ඒ බූරුවා වික්කේ මං කියන්න පින්නතුනි මේ වික්කනම් ඉවර වෙන්න ඕනේ. බූරුවා වික්කේ පින්නතුනි අර රංකහවණු වසුරු දානවා කියලා. ඒ කියන්නේ දැන් මෙතන මැද්දට බූරුවෙක් ගෙනල්ලා කියනවා මේ බූරුවා රංකහවණු වසුරු දානවා කැමති කෙනෙක් සල්ලි වලට ගන්න කියලා. පින්නතුනි කිව්වත් වගේම පොළ මැද්දේ වසුරු දැම්ම ව්‍යාජ රංකහවණු ව්‍යාජ විදියට හදලා තිබ්බා. අර මිනිස්සේ ක්‍රැවිටලා බූරුව අරගෙන ගියා. අරගෙන ගිහිල්ලා දැන් බූරුව තියාගෙන එල්ලි වෙනකන් හැරලා ඉන්නවා. ඇයි රංකහවණු වසුරු දානකම්. අපේ අම්මලාට තාත්තලාට ඕකනේ වෙලා තියෙන්නේ. බැලුවා නැහැ. ගියා පහවදා විකුණුම් මිනිස්සයා ගෙදර. යනකොට ගෙදරත් නැහැ. බිරිඳ හිටියා. බිරිඳගෙන් අහුවා කොයි මුදලාලි? ගමනක් ගිහිල්ලා මම එන්න කියන්නම් කියලා. පින්නතුනි ගෙදර ඉන්න බල්ලට ගහලා කිව්වා මුදලාලි එක් කරගෙන වරෙන් කියලා. බල්ලා දිව්වා. ගහපුවම් බල්ලෝ දුවන්න තු නිකන් ඉන්නේ. බල්ලා දිව්වා. මේන් ටිකකින් ඒ වගේම බල්ලෙක් එක්ක පිටිපස්සේ දැන් මුදලාලි එනවා. මොකද්ද මේ කරන්නේ? බොරුව. දැන් අර මනුස්සයා කල්පනා කරනවා බූරුව අමතකයි. දැන් මොකේද කල්පනාව? දැන් පොර ට්‍රයි කරනවා බල්ලා සල්ලි වලට. ඒ ඉතින් පණිවිඩ කියන බල්ලෙක් නේ ලේසියිනේ. දෙන්නම බෑ කියනකොට බලෙන්ම අරගෙන ගියා බල්ලා සල්ලි දීලා. මං කියන්නේ ඕක බල්ලගෙන්වත් ඔය ඇත්තන්ට නවත්තන්න කියලා. ඕකේ කෙලවරක් නැහැ රැවට්න එකේ. බහුතරයක් මෙතනින් අම්මලාගෙන් ඇහුවොත් එහෙම කියයි. ඇත්තටම පවුල් වල කසාද ජීවිතේ ඉන්නේ. අහුවොත් කිය හැමතුරුනේ කරන්න දෙයක් නැති ගමට ඉන්නේ කියලා. සමහරව කියනවා දරුවෝ හින්දාලු ඉන්නේ. පින්නතුනි බල්ලා ගෙදර අරගෙන ගිහිල්ලා බිරිඳට දීලා කියනවා. ආයේ මොකක් හරි තියෙනවා නම් තමුසෙන්න ඕනේ නැහැ. බල්ලට ගහලා පණිවිඩය කියන්න කියලා. අර බිරිඳත් දවස් දෙකක් ඉඳලා ඌමනාවකට බල්ලට ගැහුවා.
ගහලා කිව්ව පණේට බල්ලෝ දුවනවනේ පින්නතුනේ ගහපුවාම ගියා 25ක් 30ක් එක්ක ගෙදර එදානම් යන්න ඇත්තේ ගසන්නම කියලා වෙන්න ඒත් ගෙදර නැහැ ටිකකින් ආවා අර වංචාකාර වෙලෙන්ද ආපු ගමන් බිරිඳගෙන් ඇහුවා මේ මිනිස්සුන්ට සැලකුවාද ආගන්තුක සත්කාර කරාද නෑ කියනකොටම පින්නතුනේ ව්‍යාජ පිහියක් තිබ්බා ගත්ත බෙල්ල ගැපුවා ව්‍යාජයි දැන් ආපු මිනිස්සු සේරගෙම තඩුපුරුක් කරලා අයියේ ඒ පින්නතුනේ බෙල්ල ගැපුවානේ අහනවා බය නැද්ද ඔය මේ පැතිවලත් කියනව නේද කපනවා කියලා ඔය තියු කිව්වා වගේ නෙමෙයි හොඳ ලේසි පහසු නෑ මම ඒ කපන එකේ ප්‍රතිඵල කියන්නම් ඉන්නකෝ ඔය මිනිස්සු කියනවනේ තෝ කනවා කියලා කියනව නේද ගෙවල් ඔය කියන්නේ නැද්ද මරාගෙන මරනවා කියලා ඔය මම පස්සේ කියන්න අර බෙල්ල කැපුවට පස්සේ සේරම අහනවා දැන් මොකද කරන්නේ අර මිනිස්සයා කියනවා බය වෙන්න එපා මම පණ ගන්නම් කියලා පින්නතු රාක් එක්ක තිබ්බහාමුදුරනේ නලාවක් ඕක අරගෙන දෙපාරයි ගහුවේ ගෑනු කෙනා නැගිට්ටා ව්‍යාජයිනේ දැන් ආපු මිනිස්සු සේරම පොර කනවා මොකේද ඔයත්තන්ට තෝකම නෙමෙයිද කෙලවරක් නැහැ මේක රවටන එක නලාව සල්ලි වල වැඩිම මිලට නලාව ගත්තා අරගෙන ගෙදර ගිහිල්ලා ඔය කොහොමත් කටම් මටම් ඇති වෙනවන්නේ වෙනදට වඩා ටිකක් පාර සැරට ගැහුවා මැරුණා බිරිඳ මැරුණා ඒ ඉතින් බය වෙන්න දෙයක් නැහැ නලාව රාක්කේ තියෙනවනේ ටික වෙලාවක් ඉඳලා පින්නතුනේ නලාව පිඹිනවා ඉතින් නලා පිඹට මල කඳන් වලට පණ නැහැ පණ නැහැ මුළු ගමම එක්ක අහුවෙලා ගියා වංචාකාරය අල්ලගත්තා පින්නතුනේ. තව ඉවර නෑ හොඳේ. අල්ලගෙන එබ්බුව ගෝණියකට ඔබලා කට බැඳලා වචනයක්වත් කතා කරන්න දුන්නේ නෑ. කට බැඳලා අරගෙන යනවා මුහුදට විසිකන්න කියලා. ඔය යනකොට මහන්සියටත් එක්ක පින්නතුනේ මග කැලාවක බුදිය ගන්නවා. ගෝණිය ගහකට හේතු කරලා. ඔතනින් යනවාර හරක් බලන මිනිස්සෙක් හරක් 300ක් එක්ක. ගොපල්ලා බැලුවා ගෝණියකුත් තියෙනවා මිනිස්සුනේදී මෙයා ගිහිල්ලා ගෝණිය කටලෙව්වා හොරකම් කරන්න කියලා. බලනකොට ගෝණිය ඇතුළේ නර වංචාකාරයා. ගෝණිය අරින්නකොටම වංචාකාරයා කියනවා කෑ ගහන්න එපා මම දුප්පත් මිනිස්සේ මම මේ සල්ලිකාර තැනකට බන්දන්න බලෙන් අරගෙන යන්නේ ගොපල්ලාෙන් අහනවා තමුසේ කැමතිද සල්ලි තියෙන තැනකින් බැඳ ගන්න කියලා අනේ පින්නතුනේ අර ගෝණා මොකද මේ ගොපල්ලා බහිනවා ගෝණියට බහලා කට බඳිනවා වංචාකාරයා මොකද කරන්නේ හරක් 300ක් අරගෙන යනවා ගෙදර අර මිනිස්සු ගෝණිය පිටින් අරන් ගිහලා විසිකනවා මොහොතට ගෙදර එනකොට මේන් අයත් ඉන්නවා වංචාකාර හරක් එක්ක ගෙදර ඇහුවා දැන් මොහොතට දාලා න්යාවේ කොහොමද ගෙදර ඉන්නේ වංචාකාරයා කියනවා ඔය කට්ටිය මම මොහොතට විසිකනකොට මුහුදු සුරංගනාවිය ආවා දෝතට වඩා ගත්තා හරක් 300ක් එක්ක ගොඩින් තිබ්බා දැන් ගමේ මිනිස්සුන්ට ඉන්න බෑ. දැන් මොකේටද පොරකන්නේ? සුරංගනාවියගෙන් කොහොමද හරක් ගන්න කියලා අහගන්න. එක එක්කෙනා වෙන වෙනම යනවා ගෙදර මොකේටද? වංචාකාරයත් වෙනම ගෝණි වලට දාලා එන්න එක විසිකනවා මොහොතට. අන්තිමේ ඉතුරුනේ කවුද? වංචාව විතරයි. මේ වංචාව විතරක් ඉතුරු ජීවිතේ රැවටෙන එක නවත්තන්න
මෝඩ වැඩ පින්නතුනියෝ. එකකම පින්නතුනි ආස්වාදයේ විඳින්න. හැබැයි එකම ආස්වාදයේ විඳින්න ආදීනවේ දකින්න පුරුදු වෙන්න. දේවල් කියන්න එපා. අර දැක්කද පහුගිය දවස්වල පැතිවල එහෙම නැතිව මං කියන්නේ බොහෝ පැතිවල එහෙම. ඔය මෙහි ඉන්නවද අර නහට අහන්නේ දරුවෝ නෑනේ. අර තන්රෝදෙන් බයිසිකල් උස්සුස් යන කොල්ලෝ ඉන්නවද? හමුදුරනේ මේ පැටව් හෙල්මට් දාගෙන යනවා අර බයිසිකල් ටැංකිය වගේ හෙල්මට් තියෙන. කුකුලට තොප්පිය දැම්මා වගේ. අර මේ ගංජා ගහන්න නැති හින්දා ප්‍රශ්නයක් නැතුව ඇති ගහන පැතිවල ටිකක් මේක වැඩි. මේ පොඩි පැටව් ඔය කොල්ලොන්ගේ සාක්කුවල දැන් බැලුවක් තියෙනවා දුම්කල බලුවක් හරි. හකු පුරවගෙන නැත්තේ දුම්කර මොනවද දුම්කල කුඩු වලින්. මේ පොඩි කොල්ලෝ පාරක යන අම්මට තාත්තට කතා කරන්න දන්නේ. අවුරුදු 24යි. ලැජ්ජ නැහැ. තවත් කන්නේ ගෙදරි. අවුරුදු 27ක් වෙලා අඳින්න ඩෙනිම් පහක් නැහැ. අවුරුදු 28යි. ගෙදර වැසිකිළියට තහඩුවට රීප්පටි දෙයක් ගහලා තියෙන. ඒක රෙදි කැල්ලක් කියලා. මේ හැන්දෑව වෙනකොට මොකක් හරි එක්ක යනවනේ. ඔය ඕක නෙමේ පුතේ පෞරුෂය කියන්නේ. ඕක නෙමේ අභිමානය කියන්නේ. ජීවිතය අසුරු කරන්න ඕන නොකරන්න ඕන කවුද කියන එක අපිට හිතන්න අපිට හරි ගියාද අපිට වැරදුනාද කියලා. ඔය එක එකගේ බයිසිකල් වල පිටිපස්ස නැගලා යන්න එපා. මම මේ කියන්නේ අපේ තරුණ මහත්තුරුන්ට මේ පොඩි ළමයි අවුරුදු 15යි 16යි පැතිබොනෝ පොඩි කොල්ලෝ දාන්න බ්‍රේස්ලට් එකක් නෑ. හදිස්සියක් වුණා පෙන්ඩෝල් කාඩ් එකක් ගන්න සල්ලි නෑ. ගෙදර රුපියල් 500ක් ඉල්ලගෙන බයිසිකලයට පෙට්‍රල් ගහන්න. ඒ වුණාට කටවල් ඔය කාලෙකින් හම්බෙච්ච මනුෂ්‍ය ආත්ම භාවය ඕක නාස්ති කරගන්න එපා. මේ තරුණ කාලයේ තරුණ අවධියමයි හොඳට හම්බ කරන්න. බුදුරු ගන්නන්න නේ උත්සාහ සම්පත්තිය තියෙන්න ඕන. පුතේ හම්බ කරන එක රැකගන්න. බුදුරු දේශනා කරන්න. ආධ්‍යාත්මික ශික්ෂණයක් ඇති කරගන්න. අර දැක්කද අර පහුගිය දවස්වල අර ගම්පොල අවුරුදු 16යි කෙල්ලට බෙල්ල කැපුවා. කවුද කැපුවේ? පෙම්වතා. කොල්ලට අවුරුදු 27යි. අම්මා බෙල්ල කැපුවා අවුරුදු 5යි තමන්ගේ දරුවගේ පොඩි එකා වගේ. මැදවච්චේ පුතා කෙටුවා අම්මට. පොරවෙන් කෙටුවා අම්මට. අපි හැමදාම හැම තැනම මේ වහලා තියෙනවා. අර කොළඹ විශ්වවිද්‍යාලයේ තුරංග තරංග පිටිය ගාව කෙල්ලට පිහියෙන් ගන්න කොල්ලා. අවුරුදු 3ක් 2ක් විතර ඇති මං හිතන්නේ. මේ වෛරය තරහව නවත්තලා මැරෙන්න. මේවා බල්ලෝ බලල්ලු වෙලා හරි විඳවන්න වෙනවා පින්නතුනි. ඒවා ගෙවන්න වෙනවා. අර දැකලා තියෙනවා සමහර බැල්ලියෝ පැටව ගහපු ගමන් පැටියව කනවා. ඔළුව කාලා දානවනේ. සමහර බැලලියෝ ඉන්නවා පැටව ගහපු ගමන් පැටව ගිහිල්ලා හංගනවා ආයි කිරි දෙන්නේ නැහැ හපනවා. සමහර සත්තු ඉන්නවා අනුන්ගේ පැටවුන්ටත් කිරි දෙනවනේ. පින්නතුන්ට පැහැදිලිද මේ වෛරය සංසාරයෙන් සංසාරයට අරයි යන හැටි. මේ වෛරය ආත්මෙන්